ආයුබෝවන්. අපේ නිවෙස්වල විශේෂයෙන්ම බිත්තියේ කුණු පැල්ලම් ඇති වුණාම ඒවා ඉවත් කරගන්න අපි විවිධ දේවල් කරනවා. හැබැයි ඒ දේවල් බොහොමයක් අසාර්ථක වෙනවා. ඉතින් අද විදුන වෙන YouTube channel එකෙන් අපි කතා කරන්නේ බිත්තියේ තියෙන කුණු පැල්ලම් පහසුවෙන් ඉවත් කරන්න පුළුවන් ක්‍රමයක් ගැන. මේ වැඩේට අපිට අවශ්‍ය වෙනවා බේකින් සෝඩා, එහෙම නැත්නම් අපි මේකට කියනවා ආප්ප සෝඩා කියලා. ඒ වගේම ටූත් පේස්ට් එකක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මේ දෙක විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බලමු දැන් කොහොමද බිත්තියේ තියෙන පැල්ලමක් මේ දෙක යොදාගෙන පහසුවෙන් ඉවත් කරගන්නේ කියලා. ඉතින් මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ මගේ භාජනයක් අරගෙන බේකින් සෝඩා ස්වල්පයක් මේ භාජනයට දාගන්න ඕනේ. ඒක මෙන්න මේ විදිහට දාගෙන දැන් අපි ටූත් පේස්ට් එකක් අරගෙන ටූත් පේස්ට් එකකිනුත් ස්වල්පයක් මේකට මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ වතුර ස්වල්පයක් දාලා මේක හොඳින් මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ අවසානට අපිට පුළුවන් පුංචි රෙදි කෑල්ලක් අරගෙන කුණු දූවිලි තියෙන තැන් මේ විදිහට පහසුවෙන්ම පිහදා ගන්න පුළුවන්. බිත්ති වුණත් සාර්ථක කුණු පැල්ලම් ඉවත් කරගන්න පුළුවන් මේ විදිහට. ඔබ තාමත් විදුන වෙන YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපේ ඉදිරි වැඩසටහන් එක්ක එකතු වෙන්න. ඉතින් අපි නැවතත් මේ වගේ වැඩසටහනකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.